ඔයාගේ ලැප්ටොප් එක එහෙම අරන් යද්දි ඒක ගෙනියන්න හරියට බෑග් එකක් නැතුව ඇති. ඉතින් අද අපි ගෙනල්ලා තියෙනවා ඔයාගේ ඕන ලැප් සයිස් එකක් දාන්න පුළුවන් ලැප්ටොප් බෑග් බෑක්පැක් එකක්. ඉතින් මේක ඔයාගේ පිටේ එල්ලගෙන යන්න තමයි තියෙන්නේ. එළියට නම් පෙන්නන්නම් මොන වගේද තියෙන්නේ කියලා. මේක මෙන්න මේ වගේ හොඳ මැටීරියල් එකකින් හදලා තියෙන්නේ. මේ රෙද්ද නිකන් කුෂන් වගේ රෙද්දක් තමයි තියෙන්නේ. ඔයාලට සවුන්ඩ් එක එහෙම ඇහෙනවා ඇති. උන් ඔය වගේ තමා සද්දේ තියෙන්නේ. ඉතින් මේකේ ඕන සයිස් ලැප්ටොප් එකක් දාන්න පුළුවන්. මං ඔයාලට ලැප් එකක් දාලා පෙන්නන්නම්. අඟල් 17 සයිස් වැඩිම ලැප් එකක් දාලා පෙන්නන්නම්. ඊට අඩු ඕන සයිස් එකක් දාන්නත් පුළුවන්. මේකේ පොකට් එනවා, මේ විදිහේ පොකට් දෙකක් එනවා මෙතන. මේ විදිහේ තමා මේකේ ෂිපර්ස් තියෙන්නේ. මෙතන පොකට් දෙකක් එනවා. මෙතනත් ඔය මොනවා හරි අමතර දාගන්න පුළුවන්. ඒ වගේම මේ පැත්තේ සයිඩ් එකෙත් එනවා පොකට් එකක්. මෙතනින් තමයි ඒක පාතට අරින්න තියෙන්නේ මේ විදිහට. මෙතන ලැප් එකේ චාර්ජර් ඒ වගේ දේවල් එහෙම දාගන්නත් පුළුවන්. නැත්තම් ඔයා මොන නෝට් එකක් වගේ අරන් යනවා නම් එහෙම දාන්නත් පුළුවන්. ඉතින් ලැප් වලට විතරක් නෙමෙයි, ඔයා නෝට්බුක් හරි මොනවා හරි අරන් යනවා නම් ඒවටත් මේක යූස් කරන්න පුළුවන්. මේ වගේ පිටේ එල්ල ගන්න කෑලි දෙක අපිට බලා ගන්න පුළුවන්. මෙතන විශේෂම දේ තමයි මේ විදිහේ USB port එකක් එනවා. ඔයා පවර් බැංක් වගේ, පවර් බැංක් එකක් කරා මොකක් හරි, ෆෝන් එක එහෙම චාර්ජ් කරගන්න යූස් කරනවා නම් මේක පාවිච්චි කරන්න පුළුවන්. නැත්තම්, මේකේ ඇතුලෙන් පෙන්නන්නම් මොන වගේ තියෙන්නේ කියලා. එතන USB port එක තියෙනවා. මෙතනින් තමයි ඕපන් කරන්න තියෙන්නේ. මේන් පොකට් එක මේ විදිහේ තමයි ඇතුලේ මැටීරියල් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන එනවා මේ විදිහේ පොකට් සෙට් එකක්. එතන අවශ්‍යව ඔය මොනවා හරි දාන්න පුළුවන්. ඒ වගේම ලැප් එක මෙතනට ඔයාලට දාන්න පුළුවන්. දාලා මේක මෙහෙම තද කරන්න තියෙන්නේ. අර USB port එකක් තිබ්බේ. මෙන්න මේක මතුවෙන්නේ මෙතනින්. මේ වගේ කේබල් එකක් කරා තමයි මතුවෙන්නේ. මේක ඔයාලට පවර් බැංක් එකක් වගේ ඇතුලේ බෑග් ඇතුලේ දාලා ඒකේ මේකට ගහලා මෙතනින් ෆෝන් කේබල් එකෙන් ෆෝන් චාර්ජ් කරගන්න එහෙම යූස් කරන්න පුළුවන්. වෙන වැඩවලටත් පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ අවශ්‍යතාවය අනුව. ඉතින් මම දැන් ලැප් එකක් ඉක්මනට දාලා පෙන්නන්නම්. ඊට කලින් කියලා ඉන්නම් මේක ඔයාලට අපෙන් ගන්න පුළුවන් චාන් ස්ටෝර් අපෙන්. ලංකාවේ ඕන තැනකට අපි ඩෙලිවරි කරනවා. කෑෂ් ඔන් ඩෙලිවරි, කොකෝ පේමන්ට්, පේසි පේමන්ට්, බැංක් ඩිපොසිට් හරහා ඕඩර් එකක් දාන්න පුළුවන්. අපිට WhatsApp message එකක් දාන්න 070 22 42 159 තමයි නම්බර් එක. නැත්නම් අපේ වෙබ්සයිට් එකෙන් ඕඩර් එකක් දාන්නත් පුළුවන් chanstore.lk තමයි වෙබ්සයිට් නේම් එක. ඉතින් මේකේ ප්‍රයිසස් එක මේ වීඩියෝ එක පාත ඩිස්ක්‍රිප්ෂන් එකේ, සෝරි, මේ වීඩියෝ එක පාත කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. හරි, දැන් මම ලැප් එක ඉක්මනට දාලා පෙන්නන්නම් මොන වගේද, මේකට දාපුවම පේන්නේ කියලා. හරි, මම මේ ලොකුම සයිස් ලැප් එකක් දාන්න යන්නේ, Dell lap එකක්, අඟල් 17 ලැප් එකක්. මේක තමයි දාන්න යන්නේ. මේ විදිහට අපිට පුළුවන් බෑග් එක ඇතුළට දාන්න. මේ දෙපැත්ත මේ ඉරේ එහෙම නැහැ. මේ විදිහට ගානට ෆිට් වෙනවා. ෆිට් වෙලා දෙපැත්තෙන් ඔයාට මේකේ ෂිපර්ස් දෙක වහන්න තියෙනවා. හරි. දැක්කනේ. මෙතනත් මෙහෙම කාදුවක් තියෙනවා. එතනින් ඔන්න එල්ලගෙන යන්නත් පුළුවන්. මං ටිකක් ඈත් කරලා පෙන්නන්නම්. මේ වගේ තමා අපිට බෑග් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ලැප් එක දාලා තියෙන්නේ දැන් ඇතුලේ. ඉතින් ලැප්ටොප් දාන්න විතරක් නෙමෙයි, ඔයාගේ වෙන කොහේ ට්‍රිප් එකක් එහෙම යද්දී අවශ්‍ය බඩු ටික දාගෙන යන්න මේ වගේ බෑග් එකක් අපෙන් ගන්න පුළුවන් අඩු ප්‍රයිස් එකට. ඉතින් මාකට් එකේ දන්නවනේ ලැප් බෑග් වල ප්‍රයිසස් කොහොමද යන්නේ කියලා. ඉතින් හොඳ ක්වොලිටි මැටීරියල් එකක් තියෙනවා. මෙතන USB port එකකුත් තියෙනවා. මේකේ ස්ටොක් තියෙන ඕඩර් එකක් දානවා නම් අපි කන්ටැක්ට් කරගන්න WhatsApp message එකක් දාලා 070 22 42 759 තමා WhatsApp number එක. ඒ වගේම වෙබ්සයිට් එකෙන් ඕඩර් එකක් දාන්නත් පුළුවන් shanstore.lk. මේ වගේ තවත් අයිටම්ස් අපේ ගොඩක් තියෙනවා. අපේ වෙබ්සයිට් එකෙන් බලන්නත් පුළුවන්, නැත්නම් WhatsApp catalog එකෙන් බලන්නත් පුළුවන්. එහෙනම් ඕඩර් එකක් දානවා නම් අපිව කන්ටැක්ට් කරගන්න. මතක ඇතුව වීඩියෝ එක ලයික් කරලා අපිව ෆලෝ කරගෙන යන්න..